AI දුන්නේ වැරදි රටට බං. ඔව් මම දැක්ක එකක් දෙකක් අනේ මරු ඔයා බලමු. ගෙදර දොරේ ප්‍රශ්න බං. දොර අරිද්දි වහද්දි චිරිබිරි ගානවා. අක්කේ අක්කේ අර අශයෙන් කොළුව මගේ ඇඳුම් ටික උස්සන් ගියා. කොහෙද ඔය ගස් ගෙම්බ දිව්වේ? කොහෙද සහන් මේ රෑ යන්නේ? උඹ බැට්මෑන් පකයා නෙවෙයිනේ. ගෙදර වරින්. බැට්මෑන් පකයා. රෑට නිදා ගන්න ඕනමයි කියලා එකක් නෑ. නෑ. ඈ? උඹලා ලව් කරපන්. මගේ පස්සෙන් අලියෙක් එනවා. මොකද? මාව බේරගනියෝ. මාව බේරගනියෝ. මොකද දාලා? කෙනෙක් මට කිව්වා මන්තරයක් කිව්ව හැටියේ ගහන්න එන වල්ලලි දුවනවා කියලා. අලන්තර කයිපා පාර රබ්බුක බිහස් සහ අලියා මට ඇරියේ නැති ටික විතරයි. අඩෝ ආතල් නෑ. මේව ඇත්තටම ආතල් මචං. AI සුපිරියක් දැන් මේවා කට්ටියම හදනවා. තව තවත් වැඩි වැඩියෙන් මේ වගේ AI නිර්මාණ බිහි වෙලා කොහොම හරි අපිට අරින්න නැතුව හොඳ දේවල් වලට පාවිච්චි කරමු අපි. අපිට අරින්න එපා. ඒකයි කියන්නේ හරි. සුපිරියක්. AI සුපිරි ඇත්තටම.